මොකක්ද කියන්නේ කියලා ඔබට තේරුම් ගියාද? මේ සබාදහම තුළ ජීවත් වෙන මනසෙන් උසස් ජීවීන්ට, ඒ කියන්නේ අපේ මානවයාට තමන්ගේ දියුණුව සාක්ෂාත් කරගන්නට, ඉදිරියක් දකින්නට අවශ්‍ය වෙන වැඩපිළිවෙලක් ගැනයි අද අපි කතා කරන්නේ. ඒ පොසිටිව් තින්කින්. එතරම් ධනාත්මක චින්තනය ගැන. ඉතින් මේ පොසිටිව් තින්කින් පිළිබඳ කතා කරන්නට අද මා සම්බන්ධ කරගත්ත වැඩසටහනට එන්කොඩෙක්ස් කෝ-ෆවුන්ඩර්, ඒ වගේම ලයිෆ් කෝච් කෙනෙක් විදිහට වැඩ කටයුතු කරන ලක්ෂිනී පියසරිව. ලක්ෂිනී, ඔබට ආයුබෝවන්. අපි මේ පොසිටිව් තින්කින් නැත්නම් ධනාත්මක චින්තනය පිළිබඳ සමාජයේ විවිධාකාර විදිහට විවිධ මතමතාන්තරත් එක්ක කතා බහ වෙනවා. අපි මේ මූලික හඳුනා ගැනීම ගත්තොත් ඇත්තටම මොකද්ද මේ පොසිටිව් තින්කින් කියලා අදහස් කරන්නේ? ආයුබෝවන් සුපුන්. මුලින්ම මම ස්තුතිවන්ත වෙනවා මම මේ ප්‍රෝග්‍රෑම් එකට ඉන්වයිට් කළාට. අපි පොසිටිව් තින්කින් කියලා අපි හැමෝම කතා බහ කරන දෙයක් තමයි ධනාත්මක චින්තනය. එතකොට මේ ධනාත්මක චින්තනය කියලා කියන්නේ ඕනෑම සිද්ධියක් හෝ අවස්ථාවක් දිහා අපි සුබවාදී කෝණයකින් බලන්න අපේ සිතුවිලි කළමනාකරණය කරගන්න. එතකොට ඒක අපිට මේ දවසෙන් දෙකෙන් එකපාරට අපේ සිතුවිලි ටර්න් අවුට් කරන්න බෑ 180ක් අංශක. එතකොට කාලයක් තිස්සේ ප්‍රැක්ටිස් එකක් ඇවිල්ලා එන්න ඕන මානසික තත්ත්වයක් තමයි මේ පොසිටිව් තින්කින් කියලා කියන්නේ. ජීවිතය කියන්නේ හරියට ප්‍රශ්න පත්තරයක් වගේ. අපිට ප්‍රශ්න, අභියෝග, ගැටලු මේ සියල්ලම ජීවිතය තුළදී මුණ ගැහෙනවා. අපි ඒවට සාර්ථකව විසඳුම් උත්තර හොයන්නට යම් යම් ක්‍රමවේදයන් අනුගමනය කරනව වෙන්නට පුළුවන්. ඒ අතර පොසිටිව් තින්කින් ප්‍රධාන ප්‍රමුඛ තැනක් ගන්නවා. දැන් ලක්ෂණී මේ ජීවිතයේ එන විවිධ ගැටලු, ප්‍රශ්න, ඒ වගේම අභියෝග වලට මේ පොසිටිව් තින්කින් දායක කරගන්න පුළුවන්ද? සුපුන්, අනිවාර්යයෙන්ම එහෙම කරන්න පුළුවන්. මොකද අපි පොසිටිව් තින්කර් කෙනෙක් උනා කියලා අපිට ජීවිතේට ප්‍රශ්න එන එක නතර වෙන්නේ නැහැ. ඕනම පුද්ගලයෙක් අපි ඉපදුනා නම් අපි මේ ජීවත් වෙද්දී කාලය ගත කරද්දී නොයෙකුත් ප්‍රශ්න එනවා. එතකොට පොසිටිව් තින්කර් කෙනෙක්ගෙන් වෙන්නේ එයාට ඒක ප්‍රශ්නයක් විදිහට දැනෙන ප්‍රමාණය අඩු වෙනවා. ප්‍රශ්නේ ඒ විදිහටම එනවා. නමුත් සාමාන්‍ය කෙනෙක්ට වඩා ඒ ප්‍රශ්නේ දැනෙන්නේ නැති ගතියක් එනවා. ඒ කියන්නේ එයා ප්‍රශ්නයක් ආවත් චිල් එකේ ඉන්නේ. එතකොට අපි දැන් නෙගටිව් සිටුේෂන් එකක් දැන් අපි හිතමු මේ කාලේ මේ කොරෝනා කාලේ අපිට දැන් මේ සිටුේෂන් එක ගොඩක් නෙගටිව් නේ. අපිට දකින්න ලැබෙන්නේ, අහන්න ලැබෙන්නේ මරණ, එතකොට මිනිස්සු ලෙඩ වෙලා, අවතැන් වෙලා. එතකොට මේ නෙගටිව් සිටුේෂන් එකේ අපි බලන්න ඕන පොසිටිව් පැත්ත. උදාහරණයක් විදිහට මම එහෙම කියන්නම්. දැන් Tamanට තියෙන ජීවිතේ ලොකුම ප්‍රශ්නේ ඔලුවට ගන්නකෝ. ඒක මට වෙන්න පුළුවන්. මං දැන් රැකියාවක් නැහැ වෙන්න පුළුවන්. එතකොට මට හෙට දවසේ මොනවා වෙයිද කියන ප්‍රශ්නේ හිතට බද දෙනවා වෙන්න පුළුවන්. ඕනම ප්‍රශ්නයක් ඔලුවට ගන්න. දැන් ඒක ඔලුවේ තියාගන්න හරි. ඊට පස්සේ ඔයා පොඩ්ඩක් නහය තද කරගෙන ඉන්නකෝ. හුස්ම ගන්න බැරි වෙන්නේ. කොච්චර වෙලාවක් ඉන්න පුළුවන්ද බලන්න. එතකොට ටික වෙලාවක් යද්දී අපිට මේ හුස්ම ගන්න බැරි වෙද්දී අර ප්‍රශ්නේ ඉබේම අහකට යනවා. අපිට එන්න මම මේක අතාරින්න ඕන හුස්ම ගන්න. ඒ කියන්නේ අපිට වඩා වැදගත් වෙන්නේ ප්‍රශ්නේ නෙමෙයි. අපි මේ දැන් හුස්ම ගන්න එක. එතකොට Taman සතුටු වෙන්න ඕන Taman මේ මොහොතේ ජීවත් වෙනවා කියන එක. ඒ කියන්නේ පහුගිය දේවල්, වෙච්ච දේවල් හින්දා කනස්සල්ලටපත් වෙන්නෙත් නැතුව, ඒ කියන්නේ අපිට අනාගතේ ප්‍රෙඩික්ට් කරන්න බෑනේ. අනාගතේ අවිනිශ්චිතයි. එතකොට හෙට දවසේ මොනවා වෙයිද කීක හිතෙදින් නැතුව මේ මොහොතේ Taman ළඟ Tamanගේ වටේ ඉන්න අම්මා තාත්තා වෙන්න පුළුවන්, දරුවෝ වෙන්න පුළුවන්, එතකොට ස්වාමි පුරුෂයා බිරිඳ වෙන්න පුළුවන්. ඒ දැන් මේ ගත කරන කාලේ සතුටින් තියෙන දෙයක් කාලා අපි ඉන්නවා කියන්නේ අද දේ සතුට වෙලා. එතකොට එන්නේ ඒක තමයි මේ ටිකේ අපි ප්‍රැක්ටිස් කරන්න ඕනේ. අනිත් එක අපිට වෙන්දට වඩා දැන් අපි ගොඩක් දැන් ෆ්‍රීනේ. ඉස්සර අපිට හැමදාම අපි හරි බිසි.
අපිට බිසි අපිට ගෙදර බලන්න විදියක් නැහැ අම්මගේ අවශ්‍යතා ඉටු කරන්න විදියක් නැහැ දරුවෝ හරියට වැඩ කරනවද කියලා බලන්න විදියක් නැහැ දැන් මේ කාලේ අපිට පවුලක් විදියට එකට ඉන්න පුළුවන් එතකොට මේ කාලේ අපි අපේ අවශ්‍යතා වෙනතරත් වඩා සතුටින් ඉෂ්ට කරගන්න පුළුවන් එතකොට අන්න ඒ පොසිටිවිටි එක දකිනව නම් මේ සිටුේෂන් එකේ තමන් ගොඩක් දියුණුයි රිසර්චර්ස්ලා හොයාගෙන තියෙනවා 70%ක් විතර මිනිස්සු දවස ගෙවද්දී ජීවත් වෙන්නේ සර්වයිවල් මෝඩ් එකේ කියලා. අර සත්තුනේ සර්වයිවල් මෝඩ් එකේ ජීවත් වෙන්නේ. සත්තුන්ගේ විශේෂය තමයි ඒගොල්ලෝ කන්න හොයනවා තමන් ජීවිතේ බේරගන්න පැත්ත පණ බය හැමතිස්සෙම තැති ගන්නලා ඉන්නේ. වටපිට බලනවා තමන්ගේ ජීවිතේට අනුතරද්ද බලනවා. ඒ වගේ තමයි අපි මේ දවස්වල කාලය ගත කරන්නේ. සර්වයිවල් මෝඩ් එකේ ඉඳි හරිම ස්ට්‍රෙස්ෆුල් අපිට. එතකොට මේ ස්ට්‍රෙස් එකත් එක්ක අපේ ඉමුනිටි සිස්ටම් එක අපේ ප්‍රතිශක්තිකරණය කෙලින්ම ඩ්‍රොප් ඩවුන් වෙනවා. අපි ඇත්තටම හැමෝම PCR කරලත් නැහනේ. එතකොට අපි දන්නේ ඇත්තටම අපේ ඇඟේ ලෙඩේ තියෙනවද කියලා. එක එක්කෙනාට බලපාන විදිහ වෙනස්. එතකොට අපිට ඇඟේ ලෙඩේ තිබ්බත් තමන් මනසින් ශක්තිමත් නම් තමන් කියන්නේ හොඳ උද්‍යෝගයෙන් සතුටින් ජීවත් වෙනවා නම් ඒ මුළු ඇඟේ තියෙන කෙමිස්ට්‍රි එකම වෙනස් වෙලා අර රෝගය යටපත් කරන්නත් පුළුවන්. තමන් හැමතිස්සෙම බයෙන් නම් ජීවත් වෙන මට මේක හැදෙයිද මං එළිය ගියා ආරයට තිබ්බා මං එයාව ආශ්‍රය කරා මට හැදෙයිද කියන ඒ බයත් එක්ක ජීවත් වෙද්දී ඒ ඇඟේ කෙමිස්ට්‍රි එක නෙගටිව් පැත්තට තමයි වැඩ කරන්නේ. එතකොට තමන්ට අර අපි කියන්නේ නැති ලෙඩක් වෙනවා කියලා. එතකොට තමන්ගේ ඉමුනිටි සිස්ටම් එක ඩ්‍රොප් වුණ ගමන් වෙන්නේ ඕනෙම ඒකට ප්‍රවණතාවයක් තියෙන ලෙඩක් හැදෙන්නේ ඒක අනිවාර්යෙන් හැදෙනවා. ඒ රෝගකාරකයේ ඇඟේ තියෙනවා නම් අනිවාර්යෙන් තමන් ඒ තත්ත්වයටපත් වෙනවා. මේ කාලේ අපි පුරුදු වෙන්න ඕනේ අපිට තියෙන විදිහට හැකිපමණින් අනිත් අයට උදව් කරගෙන හොයලා බලලා අනිත් අයට මොන හරි දේවල් තියෙනවද කියලා තමන් උපරිම සතුටින් මේ මොහොත ගත කරන්න. මොකද අපිට ඇත්තටම ඊළඟ මොහොතේ කියන්නේ විශ්වාසයක් නැති කාලයක් නෙමේක අපිට කියන අපිට ඇත්තටම කියන ජීවිතය අතාරිත අවබෝධ වුණ කාලයක් මේක. ඊළඟ මොහොත අපිට අවිනිශ්චිතයි කියන එක. ඉතින් මේ ඉන්න මොහොත තමන්ට ඉතාමත් උද්‍යෝගයෙන් සතුටින් යුතුයකම් ඉටු කරමින් ජීවත් වෙන්න පුළුවන් නම් ඒක තමයි පොසිටිව් තින්කර් කෙනෙක්ගේ හොඳම ලක්ෂණය. දැන් ඔබ තුළින්ම කියවුණා මේ ජීවිතයේ යථාර්ථය අවබෝධ වෙන්නට පටන් ගත්ත කාලයක් කියලා මේක. එතකොට මෙන්න මේ උදාහරණයත් එක්ක මට යම් පැහැදිලි කිරීමක් අවශ්‍ය වෙනවා ඔබෙන්. අපි හිතමුකෝ අපේ පවුලේ බර ගෙනියන තාත්තා නැත්නම් පියා මේ කොවිඩ් හෝ ඒ අදාළ රෝගී තත්වයක් නිසා ඔහුට ජීවිතය අහිමි වුණා කියලා. එතකොට ඒ පවුලට ලැබෙන රැකවරණය, එතකොට ආරක්ෂාව, ආදායම් මාර්ගය මෙන්න මේ සියල්ලම අහිමි වෙලා ඒ පවුලේ සෙසු සමාජිකයන් අසරණ භාවයට පත් වෙනවා. මෙන්න මෙතනදී කොහොමද පොසිටිව් තින්කින් අපි උදව් කරගන්නට අවශ්‍ය වෙන්නේ? ඔව් සුපෝන්. දැන් අපි අසරණ භාවය තුලින්මයි ශක්තිමත් වෙන්න ඕන. එතකොට අපි සමහරලාවට අපිට අර කියන්නේ අපිට ප්‍රශ්නයක් එන්නේ නැතුව තමන්ගේ ඇත්ත ඇඟේ තියෙන පොටෙන්ෂල්ස් එළියට එන්නේ නැහැ කියලා. ප්‍රශ්නයක් වුණාම තමයි තමන් හිර වෙද්දි තමන්ට කරගන්න දෙයක් නැති වුණාම තමයි තමන් නොපෙනෙන පැති වලින් බලලා ඇන්ගල්ස් වලින් බලලා මේකට මම කොහොමද මුහුණ දෙන්නේ කියන ශක්තිය ඇඟට එන්නේ. ඉතින් දැන් ඔයා කිව්වා වගේ හිතමු අපි පවුලක වැඩිමල් දරුවෙක් ඉන්නවා එයාට රැකියාවක් නැහැ. එතකොට මේ කොවිඩ් නිසා එයාගේ හිතමු අපි තාත්තා අන්තරා වුණා කියලා. දුකයි තමයි. අපිට කියන්න බෑනේ වා දුක් වෙන්න එපා කියලා. ඒක ප්‍රායෝගික නැහැ. තමන්ගේ බැඳීමක් එක්ක කෙනෙක් වෙන් වුණාම දුකක් ඇත්තටම එනවා. නමුත් අපි ඒකෙන්ම තේරුම් ගන්න ඕනේ ඇත්තට මේ ජීවිතය කියන්නේ මොකක්ද කියලා. අපි හැමෝම හැමදාම ඉන්න ආවේ නෑනේ. අපේ හැමෝටම වෙන් වෙච්ච ආයුෂ ප්‍රමාණයක් තියෙනවා. එතකොට තමන් මේ බැඳීම් ඇති කරගෙන බැඳීම් අර ගොඩාක් ශක්තිමත් බැඳීම් එක්ක ඉඳලා ඒ බැඳීම් ඒ තිබ්බ මිනිස්සු අයින් වෙන්න උනහම තියෙන දුක ප්‍රායෝගිකයි. නමුත් අපිට මෙහෙමයි. හිතන්නකෝ දැන් අද තාත්තා නැති වුණා නම් අද දවසේ හරි කමක් නෑ අඬන්න. අද අඬලා අඩි ඉවර කරන්න. ආයි ඒ දුක හෙටට ගෙනියන්න එපා. හෙටත් ආයි දුකෙන් මම මොකද කරන්නේ තැවෙන්නේ නැතුව වෙලාවක් වෙන් කළා ඒ තමගේ තියෙන දුක ඔක්කොම එළියට අතරින්. අතහැරලා තමන් සිතුවිල්ල ගන්න මං තමයි දැන් මේ පොළ රන් කරන්න ඕන. අම්මට ශක්තියක් වෙන්න ඕන. ගෙදර මගේ නංගිලා මල්ලිලා අයියලා අක්කලා ඉන්නවනේ ඒගොල්ලන්ට මේ ශක්තියක් වෙන්න ඕන. ඉතින් එතකොට තමන් බලන්න ඕනේ තමන්ට මොනවද කරන්න පුළුවන්.
තමන් දැන්ට කොච්චර දේවල් ඉගෙනගෙන තියෙනවද? තමන්ට හැකියාවල් තියෙන මොනවාටද? එතකොට තමන් රැකියාවක් කරනවද නැද්ද? මේ අවස්ථාවේ කරන්න පුළුවන් මොනවාද? එතකොට මට මොනවා හරි ඔන්ලයින් දෙයක් කරන්න පුළුවන්ද? මොකද දැන් අපි හිතමු රස්සාවක් යන්න අපිට එළියට යන්න බෑ. නමුත් අපිට ඔන්ලයින් මොනවා හරි කළා මට කීයක් හරි හම්බ කරගන්න පුළුවන්ද? ඉතින් අර දැන් කෙනෙක්ට හිතන්න පුළුවන් දැන් තාත්තා නැති වුණා මේ ළමයා රස්සාවකට යනවා මෙයා කොහොමද එහෙම කරන්නේ? ඒ කියන්නේ තාත්තට පොඩ්ඩක්වත් ආදරේවත් නැහැ මෙයා හිතන්නේවත් නැහැ ඒ ගැන. නමුත් ඒක නෙමෙයි අපි මෙතන ඇත්ත මේ ජීවිතය අවබෝධයි කරගන්න ඕනේ. දැන් හිතනකො තාත්තා නැති වුණා කියලා. එතකොට මට ගොඩාක් දුක හිතෙන්න පුළුවන් මං තාත්තට මගේ යුතුයකම් ඉටු කළා නැත්තම්. අනේ මට කරන්න බැරි වුණා මට මිස් වුණා. මට තාත්තව මිස් වුණා මට ගෙදර අය මිස් වුණා. එහෙම මිස් වෙන්නේ නැති තැනට ජීවත් වෙන්න. මේ මොහොතේ මං හොඳට හැමෝටම සලකගෙන ඉන්නවා නම් ඊළඟ මොහොතේ අය අපිත් එක්ක නැහැ වුණාට අපිට අර දුක ඒ විදිහටම බලපාන්නේ නැහැ. මොකද මං ඒගොල්ලෝ වෙනුවෙන් දෙයක් කරලා තියෙනවා. ඒගොල්ලෝ ඉන්න කාලෙම ඒගොල්ලෝ සතුටින් තිප්පා. අන්න ඒ සතුටත් එක්ක ජීවත් වෙන්න. පොසිටිව් නෙගටිව් ධන සහ ඍණ අපිට විද්‍යා පාඩමක් මතක් වෙනව නේද? ඉලෙක්ට්‍රෝන ප්‍රෝටෝන එහෙම ගැන. හැබැයි මේ දවස්වල නම් අපිට මතක් වෙන්නේ PCR එක පොසිටිව් වෙලාද? නැත්නම් ඇන්ටිජන් එක නෙගටිව්ද? පොසිටිව්ද? මෙන්න මේ කියන කාරණා. මේ පොසිටිව් දෙයට ප්‍රතිවිරුද්ධ දේ තමයි නෙගටිව්. අපේ සිතත් සමහර විට මේ නෙගටිව් නැත්නම් ඍණාත්මක ආකල්ප වලින් පිරීලා ඇති මේ කාලය තුල. දැන් ලක්ෂණී අපි මේ පොසිටිව් තින්කින් ගැන කතා කරනකොට මේට ප්‍රතිවිරුද්ධ දේ නෙගටිව් thoughts, නෙගටිව් thinking. අතරම අපි කොහොමද මේ නෙගටිව් thoughts, නෙගටිව් thinking අර්ථ දක්වා ගන්නේ? අපි ඇත්තටම හොඳ නරක ගත්තත් එක එක්කෙනාට සාපේක්ෂයිනේ. එතකොට පොසිටිව් නෙගටිව් කියලා ගත්තත් මට පොසිටිව් වෙන දෙයක් ඔයාට පොසිටිව් නොවෙන්න පුළුවන්. මට නෙගටිව් වෙන දෙයක් ඔයාට පොසිටිව් වෙන්න පුළුවන්. එතකොට අපි මොකක් හරි මෙෂර්මන්ට් එකක් තියෙන්න ඕනේ මේක පොසිටිව් thought එකක්ද නෙගටිව් thought එකක්ද කියලා අයිඩෙන්ටිෆයි කරන්න පුළුවන් වෙන්න සහ ඒක කියන්නේ කාටවත් හානියක් නොවෙන්න. එතකොට අපි මෙහෙමයි ගන්නෙ. අපි සිතුවිල්ලක් ගන්නවා. ඒ සිතුවිල්ල අරගෙන බලන්න ඕනේ ඒ සිතුවිල්ලෙන් මට වැඩක් තියනවද? මට හානියක් වෙනවද? සහ අනිත් අයට හානියක් වෙනවද? සමහර සිතුවිලි තියෙන්න පුළුවන් මට සුබයි. ඒක කරොත් මං හරි. මං ෆිට්. නමුත් ඒකෙන් අනිත් අයට හානියක් වෙනවා. එතකොට ඒක අපිට පොසිටිව් ගණයට දාන්න බෑ. මටත් අනුන්ටත් වැඩක් වෙන දෙයක් නම් අන්න ඒක පොසිටිව් thought එකක්. ඔයා කිව්වා වගේ නෙගටිව් thought එකක් නම් ඒකෙන් මටත් හානියක් වෙන්න පුළුවන් අනිත් අයටත් හානියක් වෙන්න පුළුවන්. මට වැඩක් වෙලා අනිත් අයට හානියක් වෙනවා නම් ඒත් එක නෙගටිව් thought එක. මොකද අපි ජීවත් වෙන්නේ මිනිස්සු එක්ක. අපි මිනිස්සු විදියට මිනිස්සුත් එක්ක තමයි අපි කැටි ජීවත් වෙන්න ඕනේ. දැන් ලක්ෂණී මේ නෙගටිව් thoughts ඍණාත්මක සිතුවිලි අපේ හිතට එන්නේ ඇයි? මොනවාද ඒ සඳහා බලපාන හේතු සාධක? ඇත්තටම සුකුත් මේ නෙගටිව් thoughts අපිට එක එක දේවල් නිසා එන්න පුළුවන්. ගොඩක් වෙලාවට අපේ හිත හැමතිස්සෙම පෙළෙනවන. කියන්නේ හිතට මදි හැමතිස්සෙම. තමන්ට ලැබෙන දේවල් මදි. සහ හැමතිස්සෙම තමන් ඔය සංසන්දනය කරනවන මට වඩා අයාට වැඩි. එතකොට මටත් ඒක එන්න ඕනේ. එතකොට ඝට්ටනයක් නැති වෙන්නේ. එතකොට තමන්ගේ හිතේ ලෝභය කියන එක ගොඩක් තියෙනවන. ද්වේෂය, ක්‍රෝධය, ඊර්ෂ්‍යාව, ඔය වගේ ඔය නෙගටිව් ආකල්ප කියන්නේ ඒ වගේ දේවල් ගොඩාක් තමන්ගේ හිතේ තියෙනවා නම් එතකොට මේ වගේ thoughts මේ වගේ නෙගටිව් thoughts එන්න තියෙන ප්‍රමාණය වැඩි. ඍණාත්මක සිතුවිලි තම ජීවිතයට නොයෙකුත් හේතුන් නිසා ඇතුල් වෙන්න පුළුවන්. තමාට තමා පිළිබඳව දැනෙන අසරණ භාවය හා හීනමානයත් ලද දෙයින් සතුටු නොවීමත් අන් අය කෙරෙහි ඇති ඊර්ෂ්‍යාව, ක්‍රෝධය හා තරහව නිසාත් මෙම ඍණාත්මක සිතුවිලි තම මනස තුළ ඇතිවීමට ඉඩකඩ ඇත. දැන් මේ නෙගටිව් thoughts නැත්නම් ඍණාත්මක අදහස්, ඍණාත්මක සිතුවිලි අපේ දියුණුවට බාධාවක් වෙනවද? මොකක්ද ඔබේ අදහස ඒ සම්බන්ධව?
අනිවාර්යෙන්ම ඔව්. දැන් අපි thought එකක් කියලා කියන සිතුවිල්ලක්. එතකොට අපි බැලුවනේ දැන් සිතුවිල්ලක් අපේ ජීවිතයට බලපානවද කියලා. එතකොට මේ සිතුවිල්ල තමයි කවදා හරි මොහොතක කවදා හරි දවසක ක්‍රියාකාරකමක් හෝ වචනයක් විදිහට අපෙන් එළියට යන්නේ. එතකොට අපේ නෙගටිව් සිතුවිල්ලක් හිතේ තියෙනවා නම් ඒක කොයි වෙලේක හරි එක්ක පරුෂ වචනයකින්, එක්ක කෙනෙක්ට බැන වැදිලා, එක්ක හිස් වචන වලින්, එක්ක මොනවා හරි හැසිරීමේ මොකක් හරි දුර්වලතාවයකින්, කියන්නේ එක්කෝ ගහනවා බයිනවා එන්නේ ඒ වගේ දේවල් වලින් මේක එළියට යන්න පුළුවන්. ඉතින් එතකොට දැන් අපි මිනිසුත් එක්ක ජීවත් වෙන නිසා අපි මිනිසුත් එක්ක සාමකාමීව සතුටින් ඉන්න ඕනේ. ඉතින් කවුරුත් කැමති නැහැ වැරදි විදිහට හැසිරෙන කෙනෙක් එක්ක ජීවත් වෙන්න ආශ්‍රය කරනවා. ඉතින් අපි නෙගටිව් thoughts අපි ගොඩාක් වැඩි වෙන්න අපේ හැසිරීමත් නෙගටිව් වෙන නිසා මං හිතන්නේ එයාට ජීවිතේ ලොකු දුරක් යන්න ඒක බලපාන. يعني දුරක් යන්න විදිහක් නෑ එයාට. මිනිසුත් එක්ක එකට සමගිව වාසය කරන්න බෑ. ඉතින් නෙගටිව් thoughts කියන ඒවා ගොඩාක් වෙලාවට තමන්ගේ ජීවිතය වටන්න අවුල් වෙනවා. දැන් ලක්ෂණය මේ නැගටිව් තෝට්ස් වලින් මේ ඍණාත්මක සිතුවිලි අදහස් වලින් අපිට බෙනිෆිට් එකක් වාසියක් එතන ප්‍රයෝජනයක් එහෙම ගන්නට බැරිද? අපේ තිබෙන වීක් පොයින්ට් එකක් දුර්වල ස්ථානයක් හඳුනා ගන්නට ඒ භාවිත කරන්නට බැරිද? සුපුන් අනිවාර්යයෙන්ම අපිට ඕනම ප්‍රශ්නයක අපි හොඳ පැත්ත දකිනවා වගේ නෙගටිව් thought එකකිනුත් අපිට බෙනිෆිට් එකක් තියෙනවා කියලා ගන්න පුළුවන්. ඒ කියන්නේ ඒ නෙගටිව් thought එකෙන් අපිට අපේ ඇහැ අරිනවා මේ අපේ අර දැන් අපේ ප්‍රඥාව අරිනවා තමන්ගේ දුර්වලතා මොනවද කියලා හඳුනා ගන්න. දැන් තමන්ට කෙනෙක් කෙනෙහි ඊර්ෂ්‍යාවක් ආව නම් තමන් දන්නවා මම මේ තන දුර්වලයි. කියන්නේ මට අනිත් අයගේ දියුණුව ඉවසන්න ටිකක් අමාරුයි. මට වඩා තව කෙනෙක් මට වඩා උඩින් ඉන්නුන මට ටිකක් ඒක මට නිකන් ටිකක් පීයෙන් අයනවා වගේ දැනෙනවා. ඒ දුර්වලතාවය තමන් අඳුරගත්තොත් එයාට ඒක හදාගන්න තියෙන අවස්ථා වැඩි. දැන් කෙනෙක් දැන් තමන්ගේ වැරදි දැනගන්න එකම ලොකු දෙයක් නේ. සමහර මිනිස්සු මම වැරදි කරත් මේ දන්නේ නැහැ මම මේ කරන්නේ වැරද්දක් කියලා. ඉතින් අර නෙගටිව් thought එකෙන් තමන්ගේ වැරද්ද අඳුර ගන්න පුළුවන් නම් ඒකත් උදව් වෙනවා තමන්ට තමන්ව දියුණු කරගන්න. self development එකට ඒක ගොඩක් වැදගත් වෙනවා. දැන් ලක්ෂණී ඔබ ලයිෆ් කෝච් කෙනෙක් විදිහට මේ නැගටිව් තෝට්ස් අතරම මේ ඍණාත්මක සිතුවිලි හිතට එන එක පාලනය කරන්නට අවම කරන්න නැත්නම් ඒ නවතා දෙවීම සඳහා මොනවද අපි ප්‍රැක්ටිස් කරන්නට අවශ්‍ය වෙන්නේ? සුපුන් දැන් අපි මේ අලුත් මාසයක්නේ පටන් ගත්තේ. ඉතින් අපිට පුළුවන් අද ඉඳන් බලන්න අපේ thoughts ගැන මීට වඩා සැලකිලිමත් වෙන්න. අපිට සමහරලාට අපිට එන thoughts අත් අපි යොමු නැහැනේ. සමහරවිට අපි දන්නෙත් නැහැ මේ thought එක ඇවිල්ලා ගියාද කියලාවත්. එතකොට අපිට කරන්න පුළුවන් එක දෙයක් තමයි අපි පොඩි වෙලාවක් වෙන් කරගන්න ඕන තමන් වෙන්න. දවසේ තනක පොඩි වෙලාවක්. එතකොට මේ වෙලාවේදී අනිත් අයගෙන් ඈත් වෙන්න පුළුවන්. අනිත් සමීපතයන්ගෙන් ඈත් වෙලා ඔය TV, phones ඒ වගේ electronic devices වලිනුත් ඈත් වෙලා තමන්ට වෙලාවක් වෙන් කරගෙන ඒ වෙලාව ඇතුළත පොඩි අපි හිතමු නිකන් මෙඩිටේෂන් එකක් වගේ කියලා. දැන් භාවනාව කිව්වහම එක පාට එක අර මේ ඉඳගෙන මේ අත් තියෙන්න ඕනේ ඉරියව්ව තියෙන්න ඕනේ ඒක උඩට ගන්න එපා. තැනකට ගිහින් නිදහසේ සබහාදහමට ගිහිල්ලා පරිසරයත් එක්ක පොඩ්ඩක් S2 පියාගෙන චුට්ටක් කාල්ගත කරන්න පුළුවන් තමන්ට සිතුවිලි මොනවාද කියලා අවධානය දීලා. එතකොට මම දන්නවා මට මේ මොකක් සිතුවිල්ලක් ආවොත් මේ සිතුවිල්ල මොකක්ද? ඇයි මේක ආවේ මට? කියලා පොඩ්ඩක් විශ්ලේෂණය. එතකොට කලවමේ අපිට පොසිටිව් නෙගටිව් thoughts එනවා. ඒතකොට නෙගටිව් දැන් පොසිටිව් thought එකක් આવත් වඩා හොඳයි. නෙගටිව් thoughts එනවා නම් මට හිතන්න පුළුවන් හරි මේක නෙගටිව් thought එකක්. මේකෙන් මට වැඩක් තියෙනවද? අනිත් අයට වැඩක් තියෙනවද? නැහැ. අනිත් අයට හානියක් වෙන්නේ මම මේක පස්සේ ගියොත්. එතකොට මේ thought එක තව ඉස්සරහට ආවොත් මේක මට හිතට වද දෙනවා. කියලා ඇයි මේක මට ආවේ? කියන්නේ එන්න හැම දෙයකටම හේතුවක් තියෙනවනේ. හේතුඵල දහමක් මේක. එතකොට කියන්නේ මේ ස්වභාව ධර්මයේ හේතුඵල දෙයක්. එතකොට මේකේ ඉන්න හේතුව තමයි මගේ හිතේ තියෙන ඊර්ෂ්‍යාව, තරහ, මේ ක්‍රෝධය, එතකොට ගොඩක් ලෝභය. කියන්නේ තණ්හායි මං ගොඩක්. ඉතින් ඒක මම අයිඩෙන්ටිෆයි කරගෙන
ඒකේ එබෙලෙම අර මං කිව්වා වගේ පොසිටිව් තෝට් එකට කන්වර්ට් කරන්න පුළුවන්. ඒ කියන්නේ හිතින්ම නෙගටිව් එක අල්ලලා ඒක පොසිටිව් එකකට කන්වර්ට් කරගන්න. මට එතකොට මං හෙට මේක නොවෙන්න මම ඊට වඩා මං මොනවාරි දේවල් වලට තණ්හයි නම් මං චුට්ටක් ඒ තණ්හාව අඩු කරගන්න ඕනේ. මං කියන්නේ මං බලන්න ඕනේ මේ දේ මට වැඩක් තියෙනවද? මං ඇයි මේකට තණ්හා කරන්නේ? මේක තණ්හා කළ යුතු දෙයක්ද? කියන එක චුට්ටක් අර අපි කියන්නේ අපි අපේ යථාර්ථය අවබෝධයට එනවා කියන්නේ. අන්න ඒ පැත්ත පොඩ්ඩක් කියන්නේ තමන් හිත කියන්නේ ඇනලිටිකලි හිතන්න ඕනේ. මේ හේතුව මොකද්ද? ඇයි මේක උනේ? මට මේක මං හරව ගන්න කොහොමද? ඒක මං මා එක්ක කරන ගනුදෙනු. මම මගේ සිතුවිලිත් එක්ක කරන ගනුදෙනු. පිටයත් එක්ක නෙමෙයි. මගේ අභිවෘද්ධිය වෙනුවෙන් ඒක කරන්නේ. ඊට අමතරව දැන් සමහරවිට අපිට දැන් අපි මේ වෙලාව ගත කළාට ඒ වෙලාව නැතුව මම වැඩ කරන වෙලාවක මම නෙගටිව් තෝට් එකක් එන්න පුළුවන්. එතකොට ඒක මම ට්‍රැක් කරන්නත් ඕනේ. එතකොට මට පුළුවන් ඒක මතකෙන් ගිලිහෙන් දෙන්නේ නැතුව මට පොඩි පොතක් හරි ඩයරියක් හරි තියාගෙන තෝට් ඩයරි කියලා. සිතුවිලි ඩයරි එක. එතකොට මම ඒකේ මට එන පොසිටිව් කියන්නේ හැම පොසිටිව් දෙයක්ම නෙමෙයි. මගේ හොඳ හරි ප්‍රසන්න සිතුවිල්ලක් ආවත් ඒක මට ලියා ගන්න පුළුවන්. මොකද අපි පොතේ නෙගටිව් එක විතරක් ලියුවොත් අපි ඒ කියන්නේ ඒත් අපි ඔට්ටු වෙලා තියෙන නෙගටිව් ඒවත් එක්ක. එතකොට අපි කොලම් එකක් තියාගන්න පුළුවන් පොසිටිව් and නෙගටිව් කියලා. Tamanට එන පොසිටිව් සිතුවිලි මොනවාද අන් අය වෙනුවෙන් කියලා ලියන්න පුළුවන්. නෙගටිව් ඒවා මොනවාද කියලා ලියන්න පුළුවන්. එතකොට අර මං කිව්වා වගේ හැබැයි ලියලා විතරක් මදි. මම හිතින්ම නෙගටිව් එක අයින් කරගන්න නෙගටිව් එක එන්නේ නැති තැනට මගේ මනසපත් කරගන්න දේවල් කරන්න ඕනර මං කිව්වා වගේ. එතකොට මං කරන්න ඕනේ දිනෙන් දින පොසිටිව් තෝට්ස් වැඩි වෙන පැත්තටයි නෙගටිව් තෝට්ස් අඩු වෙන පැත්තටයි වැඩ කරන්න. ඉතින් අර ඩයරි එකක් තියාගන්න එකේ වාසිය තමයි අපි අර දෙයක් ලියද්දි අපිට ඒක ගොඩක් ධාරණය වෙනවා. මම මේක අයින් කරගන්න ඕනේ කියන එකත් අර හිතට වදිනවා. අපි නිකන් කටින් කියලා අමතක කරනවට වඩා හිතේ හිතලා අමතක කරනවට වඩා ලියලා තියාගත්තා මේක අර අපි කියන්නේ solid. මේක තමයි අද වැඩසටහන වැදගත්ම කොටස. අපි කොහොමද මේ පොසිටිව් තින්කින් ප්‍රැක්ටිස් කරන්නේ? නැත්නම් පොසිටිව් තින්කින් ප්‍රැක්ටිස් කිරීම තුළින් ජීවිතය සාර්ථක කරගන්නේ කොහොමද? ලක්ෂණේ ඔබ මේ පොසිටිව් තින්කින් ප්‍රැක්ටිස් කිරීම වෙනුවෙන් ලබා දෙන ටෙක්නික්ස් අතරම් ටිප්ස් පිළිබඳ දැන් අපි කතා කරමු. අතරම මොනවාද ඔබ ලබා දෙන ටිප්ස් මේ පොසිටිව් තින්කින් ප්‍රැක්ටිස් කිරීම සඳහා? මම ටිප්ස් කිහිපයක් දෙන්නම් අපි පොසිටිව් තින්කර් කෙනෙක් විදිහට ගමන පටන් ගන්න මොනවාද කරන්න ඕනේ කියලා. මුලින්ම තමයි අපි ධනාත්මක ස්වයං කතනයක් යෙදෙන්න ඕනේ. ඒ කියන්නේ පොසිටිව් self talk. හැමතිස්සම දැන් තමන්ගේ සමීපතම මිතුරා කවුද? තමන්. ඒ කියන්නේ තමන් ගැන වැඩියෙන්ම දන්නේ කවුද? තමන්. වෙන කවුරු තමන් ගැන දන්නේ නැහැනේ ගොඩක් තමන් දන්න තරම්. එතකොට හැමතිස්සම තමන් එක්ක කතා කරන්න ඕනේ. ඒකත් පොසිටිව් පැත්තට. හැමතිස්සම මොකක් හරි දෙයක් ප්‍රශ්නයක් ආවත් මට මේකෙන් ගොඩ එන්න පුළුවන්. ඔව් මට පුළුවන් මේක කරන්න. කියන අර පොසිටිවිටි එක හැමතිස්සම ඒ කියන්නේ නිකන් හිතුවට මදි. කතා කරන්න ඕනේ. ඒ වචනේ අපි කතා කරන වචනේ අපිට ඇහෙන්න ඕනේ. ඉතින් හැමතිස්සෙම මට පුළුවන් කියලා හයියෙන් කියනවනේ. මොකක් කරත් මට පුළුවන් මේක කරන්න. මම කොහොමද කරනවා මේක? මම මේ විභාගේ පාස් වෙනවා. මම පාඩම් කරනවා. ඒ කියන්නේ මම ෆිට්නස් ප්‍රෝග්‍රෑම් එකකට යනවා. මම ජිම් එකට යනවා. අපි අර හැමදාම සමහර දේවල් වෙලා තියෙන අපි කියනවා හිතනවා නමුත් අපිට ඒක කරන්න ටිකක් අමාරුයි. අර රාමයෙන් ඉරට එන්න අමාරුයි. තව එකක් තමයි තමන්ගේ ඇසුර. තමන්ගේ ඇසුර හදාගන්න. මොකද තමන්ගේ ඇසුර තමයි බලපාන්නේ තමන් දියුණුව කරා යනවද නැත්තම් ආගාදයටද යන්නේ කියන එක. එතකොට හැමතිස්සෙම තමන් ධනාත්මකව හිතන පතන මිනිස්සුත් එක්ක තමයි වැඩ කරන්නේ. දැන් කවුරු හරි පටන් ගත්තොත් මොකක් හරි වැඩක් කරන්න ගත්තොත් මම අනේ මට මේක කරන්න බෑ අපිට මේක බෑ අනේ මේ අපි වෙන මොකක් හරි කරමු මේක හරියන වැඩක් නෙමෙයි කියලාම නෙගටිවිටි මිනිස්සු පටන් ගන්නවනේ. එතකොට අපි බෑ කියලා පටන් ගත්තොත් කොහොමත් බෑ. ඉතින් අපි මං ඉස්සෙල්ලා කිව්වා මිනිස්සුත් එක්ක ජීවත් වෙන්නේ. එතකොට තමන් යාළුවෝ ආශ්‍රය කරත් තමන්ගේ වැඩ කරන ස්ථානයේ මිනිස්සු ආශ්‍රය කරත් හැමතිස්සෙම ධනාත්මකව හිතන මිනිස්සුන්ව ආශ්‍රය කරා. එතකොට දැන් හිතන්නකො ඒකෙන් කියන්නේ නැහැ මට හිතන්නකො මගට ඉන්නවා හරිම නෙගටිව් යාළුවෙක්. එයා හිතන්නේ මේ නෙගටිව්. එයා හිතන්නේ මෙයාට බෑයි කියලා.
ඉතින් මොකක් හරි කිව්වත් එයා නෙගටිව් පැත්ත තමයි ගන්න. ඉතින් ඒකෙන් කියන්නේ මං එයාව අතහැරලා දාන්න කියලා. දැන් මේක මම විතර තනියෙන් යන ගමනක් නෙමෙයි. අපි හැමෝම එකතු කරගෙන යන්න ඕනේ. එතකොට මට පුළුවන් නම් මම මගේ පොසිටිවිටි එකකින් එයාටත් ශක්තිය දීලා එයාවත් ඇදගෙන යන්න පොසිටිව් පැත්තට අන්න ඒක තව ටිප් එකක්. ඒ කියන්නේ තමා එයාගෙන් බලපෑමට ලක් වෙන්නේ නැතුව තමන්ගේ පොසිටිව් එනර්ජි එක එයාට දීලා එයාවත් පොසිටිව් කරගෙන පොසිටිව් පැත්තට යන්න පුළුවන් නම් අන්න ඒක තමයි ලොකු ජයග්‍රහණයක්. එතකොට හැමතිස්සෙම ධනාත්මක මිනිසුත් එක්ක ගැවසෙන්න, කතා බහ කරන්න, සතුටු වෙන්න. එතකොට ඒක තව ටිප් එකක්. අනිත් එක තමයි අපි අහන, දකින, බලන දේවල්. ඒව පොසිටිව් වෙන්න ඕන. දැන් මේ කාලේ ඇත්තටම හරි අමාරුයි ඒක ප්‍රැක්ටිස් කරන්න. මොකද අපි දකින තැන තියෙන නෙගටිව් දේවල් අපි සෝෂල් මීඩියා ගියත් එහෙමයි, ටීවී එක දැම්මත් එහෙමයි, පත්තර ගත්තත් එහෙමයි. ඉතින් අර මම හිතන්නේ අපි අර මාධ්‍ය ගත්තහමත් ඒගොල්ලන්ටත් යුතුයකමක් තියෙනවා මිනිස්සුන්ගේ ආකල්ප කියන එක වර්ධනය කරන්න. අර හැමතිස්සෙම නෙගටිව්ම දැම්මා වෙන්නේ මිනිස්සුන්ගේ මයින්ඩ් සෙට් එකත් නෙගටිව් පැත්තටමයි යන්නේ. උදේට නැගිට ගමන් පුරුද්දක් විදිහට දැන් අපි පුරුදු වෙලා තියෙන්නේ, ගොඩක් අය පුරුදු වෙලා තියෙන්නේ නැගිට ගමන් ෆෝන් එක බලන්න. ෆෝන් එකේ සෝෂල් මීඩියා චෙක් කරනවා, Facebook යනවා, WhatsApp එකට බලනවා, කවුද මෙසේජ් කරලා තියෙන්නේ, මම පෝස්ට් එකක් දැම්ම ලයික්ස් කීයද. ඒ බලද්දී අපි ඉතින් උදේ පාන්දර අපේ ඇහැට යමු වෙන්නේ නෙගටිව් දේවල්. ඉතින් අර කියන්නේ අපි පටන් ගත්ත ගමන්ම දවස ඉවරයි. නෙගටිව් තෝට් එකකින් පටන් ගන්න අපි. ඉතින් අපිට පුළුවන් නම් උදේ පටන් ගද්දී මොකද මොටිවේෂනල් වීඩියෝ එකක් බලන්න. සෝෂල් මීඩියා යනවා වෙනුවට මොකක් හරි වීඩියෝ එකකට ගිහිල්ලා දැන් අපේ කියන්නේ හැම දෙයකින්ම හොඳ පැත්තක් තියෙනවා. මං කියන්නේ සෝෂල් මීඩියා නරකයි කියලා. ඒවැ ගන්න පොසිටිව් දේවලුත් තියෙනවා. ඉතින් අපි දැන් YouTube වගේ එකකට ගිහිල්ලා හොඳ මොටිවේෂනල් වීඩියෝ එකක් කාගේ හෝ කමන්නේ. බලන්න පුළුවන් නම් තමන් ටිකක් මොටිවේට් වෙන තමන්ට ගට් එකේ අද දවස හොඳට උද්‍යෝගයෙන් වැඩ කරනවා කියන ෆීලිං එක. අන්න ඒ වගේ එකක් උදේ බලලා පටන් ගත්තා නම් ඒ දවස ජයග්‍රාහී දවසක් වෙන්න පුළුවන්. ස්වයං කතනය වගේ මොනවා හරි දැකි ලියලා මට පුළුවන් අද දවස මම හොඳට ගත කරනවා, සතුටින් ගත කරනවා කියලා ලියලා අලවලා තියන්න පේන තැනක. තමන් එක ඇහැ ගැටෙනකොටම තමන් එක හිතින් කියවනවා. හිතින් කියවනකොට ඒක තමන්ට ධාරණය වෙනවා. එතකොට ඒක අපි දැනුවත් හෝ නැදැනුවත්ව අපි කරන වැඩ අපි සතුටින් කරනවා. ඉතින් ඒ වගේ හැම දවසේ හැමතිස්සෙම පොසිටිවිටි එකක් ගත කරන්න පුළුවන් නම් ඒකත් අපි අර පොසිටිව් තින්කින් පැත්තට හැරෙන්න තියෙන ලොකු ටිප් එකක්. ඒත් එක්කම අපිට හොඳ සෞඛ්‍ය පුරුදු ඇති කරගන්න පුළුවන්. ඒ කියන්නේ අපි හැමතිස්සෙම අපේ මේ දැන් පොසිටිව් තින්කින් කියන්නේ අපේ මනසේ ඇතිවන තත්වයක්නේ. අපේ සිත පිරිසිදුමත් වෙලා ඒ සිතුවිලි ගුණදායී පැත්තට අපි හරව ගන්න එක තමයි පොසිටිව් තින්කින් කියන්නේ. එතකොට මේ අපේ කයත් මනසත් එක්ක බද්ධ වෙලා තමයි තියෙන්නේ. ඒ කියන්නේ අපි දැන් මනසින් ලෙඩ වුණොත් කොහොමවත් කයෙන් ලෙඩ වෙනවා. නමුත් අපි මනස හොඳට සෞඛ්‍ය සම්පන්නව තිබ්බත් අපි ඇඟෙන් ලෙඩ වෙලා නම් පොඩ්ඩක් හරි අපේ මානසික තත්ත්වය වැටෙන්න අවස්ථාවක් තියෙනවා. ඉතින් අපි හැමතිස්සෙම හොඳට ෆිට් එකේ ඉන්න ඕනේ උද්‍යෝගයේ. ඉතින් සතුටෙන් ඉන්න අපිට ෆිට්නස් ප්‍රෝග්‍රෑම්ස් වලට එතකොට යෝගා වගේ දෙයක් එතකොට තව මෙඩිටේෂන් වගේ මොන හරි කියන්නේ භාවනාවක් කියන්නේ අර මං කිව්ව වගේ පැත්තකට ගිහින් ටිකක් නිස්කලංකව සබහාදාමත් එක්ක අන්න ඒ වගේ ප්‍රැක්ටිස් එකක් පුරුදු වෙන්න පුළුවන් නම් ඒකත් වටිනවා. අපි ගොඩක් මිනිස්සු හරි සීරියස් නේ. අපි වුණත් හරි සීරියස්. එතකොට ඒ කියන්නේ අපි දැන් අර කෙනෙක් පාරේ ඇවිද්දී වුණත් ඒ කෙනා දිහා හරියට බලන් හිටියොත් අපිට හිතා ගන්න පුළුවන් එයාගේ මානසික තත්ත්වය. එක්ස්ප්‍රෙෂන්ස් වලින් පේනවා. ඉතින් අපි අර ගොඩක් සීරියස් ගන්න නරකයි ලයිෆ් එක. ටිකක් අර අපි කියන්නේ අර ජෝක් එකක් දාලා විහිළුවක් තහලුවක් කරලා හැමෝම හිනස්සලා තමනුත් hina වෙලා අර හියුමරස් ජීවිතයකට පුරුදු වෙන්න පුළුවන් නම් ඒක ගොඩක් වටිනවා. හැමතිස්සෙම අර නෙගටිවිටි ගන්න කලින් කියන්නේ තමන් සතුටින් ඉඳලා අනිත් අයවත් සතුටු කරන්න. තව ටෙක්නික් එකක් තමයි අපිට විෂුවලයිසේෂන් ටෙක්නික් එක. ඒ කියන්නේ තමන් ධනාත්මක විදිහට තමන් ගැන මවා ගන්න. මවා ගන්නවා කියන්නේ දැන් අපි උදාහරණයක් විදිහට හිතන්නකෝ හෙට මට එක්සෑම් එකක් තියෙනවා ලියන්න. එතකොට දැන් මම හරි ඒක ගැන ස්ට්‍රෙස් වෙලා ඉන්නේ. එතකොට මට මේ විෂුවලයිසේෂන් ටෙක්නික් එක කොහොමද පාවිච්චි කරන්න කියලා කවුරු ඇහුවොත් මම කරන්නේ පොඩ්ඩක් තනි වෙලා S2 පියාගෙන මොකද අපිට S2 පියාගත්තම අපිට දේවල් මවන්න ලේසි.
ඇස් දෙක අරගෙන අපිට මවන්න අමාරුයි. ඇස් දෙක පියාගෙන මම මවා ගන්නවා. මං හෙට උදේට නැගිටලා ලෑස්ති වෙලා යනවා එක්සෑම් හෝල් එකට. ඒ පරිසරයේ තියෙන්නේ කොහමද? මගේ ඩෙස් එක තියෙනවා, මගේ වටේ යාළුවෝ ඉන්නවා ඈත් ඈත් වෙලා මේසවල. එතකොට මට ප්‍රශ්න පත්‍රය අතට ලැබෙනවා. මං ප්‍රශ්න පත්‍රයේ දැන් කියවනකොට මං මේ පාඩම් කරපු ප්‍රශ්නමයි තියෙන්නේ. පාඩම් කරපු දේවල්මයි තියෙන්නේ. මං සතුටෙන් ලියනවා. දැන් මම මේ මවනවා. කියන්නේ මේක වෙනවද නැද්ද කියන එක මම දන්නවා. මම දැන් මවනවා මේක වෙනවා කියලා හිතලා. මං හොඳට උත්තර ලියනවා. එළෙලි ඊට පස්සේ පේපර් එක දෙනවා. සතුටෙන් දෙනවා. මොකද මම පාඩම් කරපුවමනේ තිබ්බේ. ඊට පස්සේ යාළුවොත් එක්ක සතුටෙන් කතා කරනවා ලේසි පේපර් එක එන්නේ ඒවත් මම මවනවා හිතේ. ඊට පස්සේ අපි හිතමු එදාම රිසල්ට්ස් එන එකක් කියලා එක්සෑම් එක ඔන්ලයින් හරි මොකක් හරි එවෙලේ දෙනවා කියලා. එතකොට මම මවා ගන්නවා මගේ රිසල්ට් එක එනවා. මම පාස් වෙලා මට හරි සතුටුයි. මං ගෙදර ගිහින් අම්මට තාත්තට කියනවා. යාළුවන්ට කියනවා ෂෙයා කර ගන්නවා. හරිම සතුටුයි. එන්නේ ඒ සතුටත් එක්ක එන ෆීලිංගස් ටික Tamanට දැනෙන්න ගන්නවා එතකොට. ඒ කියන්නේ මේක ඇත්ත නොවුනත් තමන්ගේ අර හිතේ සතුට කියන එකේ මේ මොහොතේ එනවා මම එක මවද්දි. එතකොට දැන් මේ සයන්ස් වලින් හොයාගෙන තියෙන දෙයක් තමයි සුපුන් අපේ මේ ඇඟ අපේ මොලේ දන්නේ නැහැ මේක මං ඇත්තට අත්විඳින දෙයක්ද නැත්නම් මගේ සිතුවිල්ලක්ද කියන එක. එයා හිතන්නේ මං මේ ඇත්තට ජීවිතේ හෙට ගිහිල්ලා මේ එක්සෑම් එක ලියලා පාස් වෙලා මට සතුට ඇවිල්ලා එයා ඒක දකින්නේ ජීවිතේ ඇත්ත අත්දැකීමක් විදිහට. නමුත් මම මේ මවාපෑමක් කරලා තියෙන්නේ. මවා ගැනීමක් කරලා තියෙන්නේ. ඉතින් එතකොට ඊට අදාළව තමයි මගේ කෙමිස්ට්‍රි එක ක්‍රියාත්මක වෙන්නේ. ඒ බ්‍රේන් එකේ නිකුත් කරන කෙමිකල්ස්, ඒ සතුටු කෙමිකල්ස් ඔක්කොම ඊට අදාළව තමයි සෙක්‍රීට් වෙන්නේ. එතකොට මගේ මේ ඇඟ විභාගයට කලින්ම ඒකට සූදානම් වෙලා ඉන්නේ. ඒ පොසිටිවිටි එක ඇඟේ තියෙනවා. ඉතින් එතකොට අපි විභාගයට ගියාම ගොඩක් කලාවට අර තමන් හිතපු විදිහට මේ දේවල් සිද්ධ වෙන්න තියෙන ප්‍රවණතාවය වැඩි. ඉතින් ඒ වගේ ජීවිතේ හැම තීරණාත්මක අවස්ථාවක් ගැනම තමන්ට මවලා එහෙම පොඩි ඉමැජිනේෂන් එකක් දෙන්න පුළුවන් නම් ඒක ගොඩක් වටිනවා. ඒක එක ටිප් එකක්. එතකොට තව එකක් තමයි අර මං thought diary එක ගැන කිව්වා වගේ අපිට ජර්නල් එකක් හරි ඩයරි එකක් හරි තියාගන්න පුළුවන් gratitude journal කියලා. අපි දැන් gratitude කියලා කියන්නේ කෘතඥතාවය. කියන්නේ මම හැමතිස්සෙම ඉද්දි දැන් උනත් මම හිතින් හිතන්න ඕනේ ස්තුතිවන්ත වෙන්න ඕනේ හැම දෙයකටම. මුලින්ම දෙමව්පියන්ට මාව මෙච්චර උස්මහත් කළාට පෝෂණය කළාට මගේ යාළුවන්ට මා එක්ක ඉන්නවට එතකොට මේ සබාධාමට ගස්කොළන් වලට සත්තුන්ට අර අපි කියන්නේ මෛත්‍රී කරුණාව කියලා ඒත් එක්කම මේ මුළු විශ්වයටම අපි අර කියන්නේ එනර්ජි එකක් දෙන්න ඕනේ. මොකද අපි මේ කියන්නේ හැම මේ සිතුවිල්ලක්ම අපේ එනර්ජි එකක්. අපි ඒක හිතද්දී අපෙන් එනර්ජි එකක් මේ පිට වෙනවා. ඉතින් අපි ග්‍රැටිටියුඩ් එක වපුරන්න ඒ සබාධාමෙන් අපිට රිටර්න් එන එක කියන්නේ පොසිටිව් දෙයක් එන්නේ. ඒ වගේ අපිට ග්‍රැටිටියුඩ් ජර්නල් එක හිතන්න මට ටාගට් එකක් තියෙනවා. අද දවසේ මම හොඳ වැඩ 10ක් කරනවා කියලා. එතකොට මම 10ක් අංක 10 ලියාගෙන තියෙනවා. ඉතින් මම මේ 10 සම්පූර්ණ කරගෙන තමයි මගේ අද දවසේ ජයග්‍රහණය. ඉතින් සමහර විට මම හොඳ දෙයක් කරන්නේ ගිහින් අර පොතේ ලියන්න වෙන්න පුළුවන්. නමුත් එහෙම හරි හොඳ දෙයක් කරනවනේ. එතකොට එහෙම හරි ඒක ප්‍රැක්ටිස් එකක් විදිහට දිගටම පවත්වාගෙන යන්න පුළුවන් නම් අන්න එතනත් අපිට පොසිටිව් තින්කින් පැත්තට අපේ මනස හදාගන්න පුළුවන්. ධනාත්මක චින්තනය අප ජීවිතය තුළට පුහුණු කර ගැනීමට පුරුදු විය හැකි කාරණා 7ක් පිළිබඳව අපි සලකා බලමු. 1. ධනාත්මක ස්වයං කතනයෙහි යෙදීම. 2. ධනාත්මක මිනිසුන් ආශ්‍රය කිරීම. 3. ධනාත්මක දේ කියවීම, ධනාත්මක දේ ඇසීම, ධනාත්මක දේ බැලීම. 4. හොඳ සෞඛ්‍ය පුරුදු ජීවිතයට ඇතිකර ගැනීම. 5. බරපතල කමින් මිදී ඉතාමත් හාස්‍යජනක ලෙස තම ජීවිතය ගත කිරීම. 6. තමා ගැන සහ තමාට ඉදිරියේදී අත්විඳීමට ඇති සිදුවීම් පිළිබඳව ධනාත්මක ලෙස මවා ගැනීම. 7. ග්‍රැටිටියුඩ් ජර්නලයක් පවත්වාගෙන යාම. එනම් තම සිතට එන කෘතඥපූර්වක සිතුවිලි සටහන් කර ගැනීම සඳහා ජර්නලයක් පවත්වාගෙන යාම.
දැන් ලක්ෂණී ඔබ මේ STEM ඉන්ඩස්ට්‍රි එකත් එක්කත් වැඩ කටයුතු කරනවානේ. එන්කොඩෙක්ස් ඔබේ ආයතනය හරහා. එතකොට මේ STEM ඉන්ඩස්ට්‍රි එකට විතරක් නෙමෙයි. පොදුවේ අපේ හැකියා වගේම දක්ෂතා වැඩි වර්ධනය කරගන්නට මේ පොසිටිව් තින්කින් හරහා අපිට මේ හොබිස් විනෝදාංශ භාවිත කරන්න පුළුවන් නේද? දැන් අතීතයේ තිබුණ විනෝදාංශ නෙමෙයි අද අපේ තරුණ පරපුර අපි අතර තිබෙන්නේ. විනෝදාංශ පවා ස්මාර්ට් වෙලා. විනෝදාංශත් ස්මාර්ට් කරන්නට ලක් වෙලා තියෙනවා. එතකොට මේ Tamanගේ දක්ෂතා, Tamanගේ හැකියා හඳුනගෙන මේ පොසිටිව් තින්කින් හරහා ඉදිරියට යන්නට මෙන්න මේ කියන ස්මාර්ට් හොබීස් භාවිත කරන්න පුළුවන් නේද? මොකක්ද ඔබේ අදහස ඒ සම්බන්ධව? එතකොට අපි දැන් සුකුන් සඳහන් කළා වගේ STEM ඉන්ඩස්ට්‍රි එකේ සයන්ස් ටෙක්නොලොජි ඉන්ජිනියරින් මැතමැටික්ස් කියන ඉන්ඩස්ට්‍රීස් වල දැන් කොහොමත් මේ කාලේ මේ කොරෝනා කාලේ ගොඩක් අය හිර වෙලා ගෙවල් වලට. එතකොට Tamanට කලින් වගේ ලැබ්ස් වලට යන්න බෑ, රිසර්ච් කරන්න බෑ. එතකොට තමන්ගේ මොනවා හරි higher studies plans තිබ්බනම් තමන්ට ඒව ඉගෙනගෙන සම්පූර්ණ කරගන්න විදිහක් නැහැ. ගොඩාක් මේ කියන්නේ කනස්සල්ලක තමයි ජීවත් වෙන්නේ. නමුත් දැන් ඔයා කිව්වා වගේ positive thinking එක හරහා අපිට අලුත් hobbies ඇති කරගන්න පුළුවන් නම් ඒ hobbies තුලින් තමන්ම develop කරගන්න. තමන්ගේ skills develop කරගන්න. ඒ skills වෙන්න පුළුවන් තමන්ගේ ප්‍රොෆෙෂන් එකට අදාළව එහෙම නැත්නම් පර්සනල් තමන්ගේ ස්වයං මේ ඩෙවලොප්මන්ට් එක උදෙසා වෙන්නත් පුළුවන්. උදාහරණයක් විදිහට දැන් අපිට කෙනෙක් ලත වෙනව වෙන්න පුළුවන් මට ලැබ් එකට යන්න විදිහක් නැහැ ලොක්ඩවුන් කළා. ඉතින් මම කොහොමද රිසර්ච් එක කරන්නේ කියලා. දැන් මුලින්ම තේරුම් ගන්න ඕනේ මේ ප්‍රශ්නය මේ කොරෝනා කන්ඩිෂන් එක පර්සනලයිස් කරගන්න එපා. මොකද මේක තමන්ට විතරක් නෙමෙයි. තමන්ගේ වටේ ඉන්න මිනිස්සුන්ට මුළු ලෝකෙටම බලපාපු සිටුේෂන් එක. දැන් මට ඉස්සරහට යන්න විදිහක් නැහැ. මම නිකන් පස්සට ගියා වගේ. ඔයා විතරක් නෙමෙයි. හැමෝම පස්සට ගිහින් ඉන්නේ. හැමෝම එකතන ඉන්නේ මේ වෙලාවේ. එතකොට තමන් බලන්න ඕනේ හරි. මේ වෙලාවේ හැමෝම එකතන ඉන්නේ. මං කොහොමද දෙයක් කරන්නේ තව වැඩි දියුණු වෙන්නේ. මෙහෙම ඉඳගෙන. එතකොට දැන් කොහොමත් දැන් අපි මේකත් එක්ක මේ සිටුේෂන් එකත් එක්ක ඔන්ලයින් පැත්තට නැඹුරු වුණා. අපි ඉගෙන ගන්න ඒවද බලන කියන දේවල්ද ඔක්කොම ඔන්ලයින් පැත්තට හැරුණා. ඉතින් Tamanට පුළුවන් දැන් ඔන්ලයින් ප්ලැට්ෆෝම්ස් තියෙනවා ගොඩක් Coursera, edX වගේ ගොඩාක් මේ ඔය courses එහෙම තියෙනවා. එතකොට Tamanගේ ප්‍රොෆෙෂන් එකට අදාළ, Tamanගේ රිසර්ච් එකට අදාළ වැඩිපුර දැනුම වලට අදාළ courses search කරලා ඒව මොනවාද Tamanට ගන්න පුළුවන් කියලා බලලා ඒවට sign up වෙලා ඒව ඉගෙන ගන්න පුළුවන්. එතකොට මේ කාලය ඇතුළත Taman මේ අනිත් අය වගේ සතුටින් අනිත් අයත් එක්ක කාලය ගත කරලා ඉන්න ගමන් Taman වෙනුවෙන් සහ Tamanගේ වෘත්තිය වෙනුවෙන් Tamanගේ පරේක්ෂණය වෙන්න පුළුවන් ඒ වෙනුවෙන් අලුතෙන් යමක් පුදු කරගත්ත වෙනවා. දැන් ගොඩක් වෙලාවට අපි busy lifestyle එකක් ගත කළේ. ඒ කාලේ අපිට ඔය අමතර දේවල් එකතු කරගන්න තිබ්බ කාලේ හරි සීමිතයි. දැන් අපිට හොඳම අවස්ථාවේ added skills එකතු කරගන්න. ඔයා කිව්වා කලක විනෝදාංශික කරද්දී අපි සතුටින් කරන්නේ ඒක. මගේ හොබි එක. මට රිසර්ච් ආටිකල්ස් කියවන්න පුළුවන් නම් හොබි එකක් විදියට දවසට 2 ගානේ වගේ. එතකොට ඒකෙන් මගේ හොබි එක විදියට මම සතුටුත් වෙනවා සහ මට අමතර knowledge එකකුත් එනවා. මං දැනුමිනුත් සන්නද්ධ වෙනවා. අනිත් අයත් එක්කම. ඉතින් මං හිතන්නේ අපිට මේ කාලේ තමයි positive thinking ඇත්තටම හොඳටම ක්‍රියාත්මක කරන්න පුළුවන් කාලේ. මෙන්න මේක බොහෝ දෙනෙකුට තියෙන ගැටලුවක්. නැත්නම් ප්‍රශ්නයක්. මොකද්ද? අපි මේ පොසිටිව් තින්කින් ඉගෙනගෙන මේ ටිප්ස් ෆලෝ අප් කරලා එයාගේම ටයිම් ටේබල් හදාගෙන මේ දේවල් ප්‍රැක්ටිස් කරගෙන ජීවිතයට ගන්නට උත්සාහ කළත් මේක එක දිගට කන්ටිනියු වෙන්නේ නැහනේ. බොහෝ දෙනෙක් මේක පරිණ දවස්දී ලොකු අවධානයක් දෙනවා. දෙවෙනි දවසේදී ඊට ටිකක් අඩු වෙනවා අවධානය. මේ ක්‍රමිකව මේ වෙනුවෙන් ලබා දෙන අවධානය අඩු වෙලා යනවා. එක දවසකින් මේ දේවල් කෙරෙන්නේ නැති වෙනවා. මෙන්න මේකට අපි මොකද්ද කරන්න ඕනේ? මොකද්ද ඔබ ලබා දෙන විසඳුම ඒ වෙනුවෙන්? ඔසුපුන් අපි ගොඩක් අය කියනවා මට වෙනස් වෙන්න ඕනේ කියලා. ගොඩක් අය කියනවා මට වෙනස් වෙන්න ඕනේ කියලා තමන් හිතන විදිහටම කරන දේවල් මේ දවසේ කරලා අපි හෙට බලාපොරොත්තු වෙනවා
ලොකු මිරකල් එකක් අපේ ජීවිතේට වෙයි කියලා. ඔක්කොම හොඳ විදිහට වෙයි කියලා. එහෙම වෙන්නේ නැහැ. මොකද අපි රිසර්ච් එකකින් හොයාගෙන තියෙනවා 90%ක්ම අපිට අද දවසේ එන thoughts සිතුවිලි අපිට ඊයේත් ආපුවා. ඒ කියන්නේ මේක පැටර්න් එකක් වගේ අපිට සිතුවිලි ගණනාවක් දවසකට එනවා. එකම සිතුවිලි නම් එන්නේ අපි කරන තෝරා ගැනීමුත් එකම දේවල්. එකම choices තියෙද්දි අපි කරන දේවල් අපේ behavior patterns එකම දේ තමයි එළියට පිළිබිඹු වෙන්නේ. එතකොට මේ behaviors එක්ක තියෙනවා attachment experience එකක්. අපි මොකක් හරි දෙයක් කරාම අපි විඳිනවා කියන්නේ. එතකොට අපි එකම දේවල් කරලා ලබන වින්දනය එකම විදිහයි. වෙනසක් වෙන විදිහක් නැහැ එකම දේ කළා. වෙනසක් බලාපොරොත්තු වෙන්න බෑනේ. එතකොට මේ එක්ස්පීරියන්ස් එකත් එක්ක අපි ඒක එවෙලේ විඳිනකොට අපිට ඒකට එනවා ඉමෝෂන් එකක්. සතුට වෙන්න පුළුවන්, දුක වෙන්න පුළුවන්, තරහ වෙන්න පුළුවන්. ඒ එන ඉමෝෂන් එකත් එකම ඉමෝෂන් එක තමයි රිපීටඩ්ලි එන්නේ. එතකොට දැන් අපි සිතුවිල්ලක් එද්දි සාමාන්‍යයෙන් මොලේ අපේ නියුරෝන්ස් වෙන මොලේ හැදිලා තියෙන්නේ. එතකොට අපි ඒගොල්ලෝ එකිනෙකට එකක් සංවේදනය කරගන්නවනේ. අපි අපේ සිතුවිල්ලක් එද්දි ඒ එක පාත්වේ එකක් ඇක්ටිවේට් වෙනවා. නියුරෝනල් පාත්වේ එකක් කියලා කියනවා. එතකොට අපි දිගටම එකම සිතුවිලි ටිකත් එක්ක ඉඳිද්දී එකම ඉමෝෂන්ස් ලබද්දී ඒක සර්කිට් එකක් විදිහට එකම විදිහට ෆයර් වෙනවා. අපි ඒකට කියනවා මේ සයන්ස් වලින් neurons which fire together wire together කියලා. ඒ කියන්නේ ඒගොල්ලෝ එකටම ෆයර් වෙලා එකට හાર્ඩ්කෝර් එකක් විදිහට වයර් වෙනවා. ඒ කියන්නේ වෙනසක් කියන්නේ අපි අද ඉන්නේ කවුද මට හිතන දේවල් මං කරන දේවල් වෙන්නේ මීට අවුරුදු 10ක් තිස්සේ මං අහපු දැකපු හිතපු දේවල් වල ප්‍රතිඵලයක් විදිහට. එතකොට මේක බ්‍රේක් කරන්න තියෙන හොඳම ටෙක්නික් එක තමයි අර මං කියපු විෂුවලයිසේෂන් ටෙක්නික් එක. ඒක තමයි ගොඩක් ප්‍රබල. මොකද අපි ඒකෙන් කරන්නේ අපි අර හැමදාම එන සිතුවිලි පැටර්න් එක බ්‍රේක් කරන එක. අපි මවලා අපේ ඇඟට අපේ මොළයට අයිඩියා එකක් දෙනවා මං හෙට දවස ගත කරන්න මෙන්න මේ විදිහට කියලා. එතකොට අපේ බොඩි එක අපේ බ්‍රේන් එක ඒ විදිහට ඇඩ්ජස්ට් වෙනවා. මං කිව්වර ඒක දන්නේ නැනේ මේ ඇත්තද මේ හිතුවිල්ලක්ද කියන එක. එයා හිතන්නේ මම මේක ඇත්තට එක්ස්පීරියන්ස් කරනවා. ඒකද එයා ඒ කිමිකල්ස් ඔක්කොම ඒ විදිහට හදාගන්න. එතකොට ඔන්න ඔය මේ අර මගින් නවත්තන ඒක අපි දිගටම ප්‍රැක්ටිස් කරොත් අපිට ඒක ඇඟට අර පත්තියම් වෙනවා වගේ ඒක කරගෙන යන්න පුළුවන් වෙනවා. තව විදිහක් තමයි අර අපි පොඩි ළමයින්ට දෙයක් කරගන්න ඕනහම මම ඔයාලට චොක්ලට් එකක් දෙන්නම්. ඔයා මේක කළොත් මම මේක දෙනවා කියලා අර අපි අර රිවෝඩ් එකක් දෙන්නේ. ඒ වගේ තමන් හිතනම හරි. දවස් 5ක් මම මේක ප්‍රැක්ටිස් කරොත් මම මූවි එකක් බලන්න යනවා. ඒ කියන්නේ තමන්ට රිවෝඩ් එකක් දාගන්න. එතකොට තමන් අර මූවි එක බලන්න තියෙන ආසාවට හරි එක්ක අම්මට සහ තාත්තට කියනවා මම දවස් 5ක් මේක දිගට ප්‍රැක්ටිස් කරොත් මට මෙන්න මේ දේ දෙන්න කියලා. එතකොට ඒක ගන්න ඕන නිසා තමන් කාගෙන දවස් 5 ඉන්නවා. අර දෙයකට ආසාව නිසා. ඉතින් එහෙම හරි ටෙක්නික් එකක් යූස් කරලා අපිට පුළුවන් දිගටම මේ ප්‍රැක්ටිස් එකේ ඉන්න. මොකද මේක ඇත්තටම කියන තරම් ලේසි නෑ. ඒක කරලම තමයි අත්විඳලම තමයි බලන්න ඕනේ. තව එකක් තමයි ප්‍රැක්ටිස් කරන්න පුළුවන්. මේ කොන්ෂස් මයින්ඩ් එක සවිඥානික මනස කියලා කියන්නේ. අපි සවිඥානික මනසෙන් වැඩ කරන්නේ නැති වුනහම සවිඥානික මනසෙන් වැඩ කරනවා කියන්නේ මේ මොහොතේ ඒ මොහොතට සිහිය ගේන එක. තමන් උයනවා නම් තමන් උයනවා කියන එක දැනගන්න. එතකොට ගොඩක් වෙලාවට අපේ සබ්කොන්ෂස් මයින්ඩ් එක තමයි වැඩ කරන්නේ. අපි සබ්කොන්ෂස් මයින්ඩ් එක වැඩ කරන්න ගත්ත ගමන් අපි thoughts වලට යන්නේ වෙන thoughts වලට. ඒ thoughts වලට ගියපු ගමන් අපේ මුළු ජීවිතේම auto pilot mode එකට වැටෙනවා. ඒ කියන්නේ යනවා, වැඩ කරනවා, ඔහේ යනවා. ඒ වැඩෙත් වෙයි. නමුත් අර ඒ වැඩේ අපි හොඳට විඳලා නැහැ කරන දේ. ඒ විදිහට කොන්ෂස් මයින්ඩ් එකකට එන්න පුළුවන් හැම වැඩක් කරද්දිම ඔය කියපු කියන්නේ අපි ටික දවසක් කළා අත්හැරෙන්නේ මොකද ටික දවසක් කරත් අපිට ආයෙ පරණ තත්ත්වෙට වැටෙනවා කියන්නේ ආයෙ අපේ පරණ thoughts අපිට ගන්නවා. ඉතින් අර ඒ thoughts වලට ඉඩ දෙන්නේ නැතුව මේ මොහොතේ මම කරන වැඩේ හරියට කරනවා කියන mindset එකට ආවොත් මම හිතන්නේ ඕනම ප්‍රශ්නයක් ඕනම දෙයකට මුහුණ දෙන්න පුළුවන් සාර්ථකව සහ ඉක්මනටම වෙනස් වෙන්න පුළුවන්.
දැන් ලක්ෂණී මේ පොසිටිව් තින්කින් වලින් අපේ ජීවිතයට තිබෙන වාසි අතරම් ප්‍රයෝජන පිළිබඳ ඔබ පැහැදිලි කරන්නේ කොහොමද? ඇත්තටම සුපුන් පොසිටිව් තින්කින් වලින් ලැබෙන වාසි මෙච්චරයි කියලා ලඝු කරන්න බෑ. එතකොට ඒ තරම් විශාල සංඛ්‍යාවක් තියෙනවා. මොකද අපේ මුළු ජීවිතේම අභිවෘද්ධිය තීරණය වෙන්නේ ඒ ධනාත්මක චින්තනය කියන කාරණය මත. එතකොට මම බෙනිෆිට්ස් 5ක් තැනට කියන්න. එකක් තමයි අපි මේ පොසිටිව් වෙන්න අපි හරි අපේ සෞඛ්‍ය සම්පන්න බව වැඩි වෙනවා. ඒත් එක්කම අපේ සෛලවල තියෙන ජීව ශක්තිය කියලා කියන්නේ. එතකොට ඒක වැඩි දියුණු කරනවා. එතකොට අපි ලොකු පික්චර් එක ගත්තොත් එහෙම අපේ ප්‍රතිශක්තිකරණය වැඩි දියුණු වෙනවා. ඒ කියන්නේ අපි සෞඛ්‍ය සම්පන්න අපිට ලෙඩක් ආවත් ලෙඩේ හැදුනත් අපේ ඇඟ විසින්ම ශරීරය විසින්ම ඒක සුවපත් කරගන්නවා යටපත් කරගන්න. ඒ වගේම අපි කවුරුත් ආසයි නෙමේ ලස්සනට ඉන්න ක්‍රීම් ගන්නවා, ඒවා ෆේෂල් කරනවා, ඉතින් ගොඩාක් දේවල් කරනවා. දැන් අපි පොසිටිව් තින්කර් කෙනෙක් නම් ඔය කිසි දෙයක් කරන්න ඕනේ නැහැ. අපේ ලස්සන ඔටෝ එනවා. අපි දැන් ගත්තොත් එimhe අපිට පේන දේවල් නෙමෙයි නොපෙනෙන දේවලුත් තියෙනවානේ. අපේ අවුර එකක් තියෙනවනේ වටේ. එතකොට අපි මේ ධනාත්මක වෙන්න අපේ අවුර එක ශක්තිමත් වෙනවා. එතකොට නෙගටිව් එනර්ජිස් වලට එන්න බෑ කොහොමද? ඒ කියන්නේ අපි ග්ලෝ වෙන්න ගන්නවා. අපේ කියන්නේ අමුතු දිස්නයක් එනවා. එතකොට හරි අපි ආසයි ඒ වගේ මිනිස්සුත් එක්ක කතා බහ කරන්න. ඒ මිනිස්සුත් එක්ක වැඩ කරන්න. ඉතින් තමන් මේ ප්‍රසන්න මිනිසෙක් බවට පත් වෙනවා. රිසර්ච් එකකින් හොයාගෙන තියෙනවා අපි මේ වොරි වෙන්න දුක් වෙන්න පසුතැවිලි වෙන්න අපේ ආයු කාලය කෙටි වෙනවා කියලා. එකක් තමයි අපි ලෙඩ රෝගේ හැදිලා අපි ඉක්මනට කලින් අපේ ආයුෂයට වඩා කලින් මිය යන්න පුළුවන්. ඒත් එක්කම අර අපි හැමතිස්සෙම ස්ට්‍රෙස් මෝඩ් එකේ ඉන්නේ. අපේ heart එක ඉක්මනට බීට් උත් වෙනවා. අපි හරිය සනීපෙන් සැහැල්ලුවෙන් ඉන්නවා නම් ඒ heart beat එක අඩු වෙනවා. ස්පීඩ් එක. එතකොට අඩු වෙනකොට ඒ කියන්නේ අපි ගොඩක් කාලය වැය වෙනවනේ. එතකොට අපේ ලයිෆ් ස්පෑන් එක අපි ඒ කියන්නේ එක්තරා සීමිත සංඛ්‍යාවක් එක්කනම් ආවේ ගොඩාක් කාල අපිට ඉන්න පුළුවන්. ඉතින් අපි සතුටින් ඉන්නවා කියලා කියන්නේ ධනාත්මක විතනවා කියන්නේ අපේ ආයු කාලේ සතුටින් සැහැල්ලුවෙන් දීර්ඝ කරගන්න පුළුවන් සෞඛ්‍ය සම්පන්න විදිහට. ඒක තව බෙනිෆිට් එක. ධනාත්මක චින්තනය නිසා Tamanට ඇතිවන වාසි 5ක් පිළිබඳව අපි සලකා බලමු. 1. තමාගේ ශරීරය සෞඛ්‍ය සම්පන්න බවින් වැඩි දියුණු වේ. 2. තමාගේ ජීවිතයේ ආයු කාලය දීර්ඝ වේ. 3. තමාට ඊටමත් අලංකාර සහ ප්‍රසන්න පෙනුමක් ඇතිවේ. 4. තමාට රෝගයක් පැළඳුනද ඉන් ඉක්මනින් සුවය ලබා ගැනීමට හැකියාව ලැබේ. 5. එදිනෙදා ජීවිතය තුළ කාර්ය කිරීමේදී ඇතිවන මානසික ආතතිය අඩු වේ. අද මේ පොසිටිව් තින්කින් පිළිබඳ කතා කරන්නට වැඩසටහනට එකතු වුණ එන්කොඩෙක්ස් කෝ-ෆවුන්ඩර් ඒ වගේම ලයිෆ් කෝච් ලක්ෂණී පියසරට මම ස්තුතිවන්ත වන අතරම මේ වැඩසටහන පිළිබඳ ඔබේ අදහස් හා යෝජනා මා දැනගන්නට කැමතියි. ඉතින් ඒ වෙනුවෙන් කමෙන්ට් සෙක්ෂන් එක විවෘතයි. ඉතින් මේ පොසිටිව් තින්කින් පිළිබඳ වැඩියෙන් අවධානය ලබා දිය යුතු කාලයකයි අපි මේ ඉන්නේ. එහෙම නැතුව හුදෙක් සරල රසාස්වාදය වෙනුවෙන් අපේ ඩේට කපාගෙන නිදි මරාගෙන වටිනා කාලය වැය කරගෙන ඒ කරන විකාරය බොහොම විහිළුවක් බවට අවසානයේ පත් වෙනවා. එයින් දිනන්නේ ඔබ නෙමෙයි. ඒ නිසා ඔබේ ඇතුළාන්තය ගවේෂණය කරගන්නට මේ පොසිටිව් තින්කින් හොඳාකාරව හරියාකාරව යොදා ගන්නට උත්සාහ කරන්නට අවශ්‍ය වෙනවා. එහෙම නැතුව කාටවත් තරු දීලා කවුරුත් නටවලා ඒ ලබා ගන්න සරල රසාස්වාදේ නම් ඉතාමත් හරසොන්. මම ඔබට ආරාධනා කරනවා මේ YouTube කියන්නේ හොඳ platform එකක්. මේක හරියාකාරව නිවැරදිව අපේ යහපතට යොදා ගන්න. Tamange වගේම අන් අයගේත් යහපත සුබසිද්ධිය වෙනුවෙන් ඒ භාවිත කරන්න. ඉතින් ඒ මතක් කිරීම සමගින් අද වැඩසටහන මෙතකින් නිමා කරනවා. යළිත් මෙවැනිම අර්ථාන්විත වැඩසටහනකින් මුණ ගැහෙන තුරු බොහොම පරිස්සමෙන් ආරක්ෂාකාරී වෙන්න ඔබට සුබ දවසක්. Saya